සමනාභි සක්වන 2026. දිට්ඨවා සුළි කුණාටුව පැමිණ තෙමස් පුරන දිනයේ මියගිය සෑම සියලු දෙනාටම පුණ්‍යානුමෝදනා සිදු කිරීමටත් දුකින් තැවුණු සිත් සුවපත් කරන්නටත් මහා සඟරුවනේ කරුණා මහිමය ඇතිව මග වඩින සත්දින පාද යාත්‍රාව සමනාභි සක්වන. මාදම්වල රාජමහා විහාරාධිපති පූජනීය වැල්ලගෙරියේ සුමංගල හිමියන්ගේ අනුශාසකත්වයෙන් පූජනීය වල්පොල ගෝතම හිමියන්ගේ මූලිකත්වයෙන් පෙබරවාරි මස 22 වනදා හඟුරන්කෙත මාදම්වල රාජමහා විහාරස්ථානයෙන් ආරම්භ කළ පාදයාත්‍රාව පෙබරවාරි මස 28 වනදා බදුල්ල ඓතිහාසික මුතියංගන රාජමහා විහාරය දක්වා වැඩම කරන වගයි. එදින එනම් පෙබරවාරි මස 28 වන දින සවස 3ට බදුල්ල බණ්ඩාරවෙල මාර්ගයේ එකේ කණුව ශ්‍රී ගෞතම සමාධි විහාර පරිශ්‍රයට වැඩම කොට සවස ගිලන්පස පූජාව සහ ආගමික වතාවත් සිදුකොට බදුල්ල නගරය හරහා ඓතිහාසික මුතියංගන රාජමහා විහාරස්ථානයට වැඩම කිරීමට නියමිතයි. මහා යතිවර දැකුමින් සිත් සනසාගෙන දාන පාරමිතා ලබන්නටත් පින් රැස් කරගන්නටත් සුදුවතින් සැරසී මඟ දෙපසට එක්වන ලෙස සැදැහැති ඔබ සැමට බැති සිතින් ආරාධනා කරන්නෙමු.